ආයිබෝන් ඔයාලට එළඹෙන 2024 නව වසර වාසනාවන්ත සුබම සුබ නව වසරක් වේවා කියලා කුසලා සිම්පල් ලයිෆ් වෙනුවෙන් මම සුබ ප්‍රාර්ථනා කරනවා. ඉතින් මාත් එක්ක මෙතෙක් කාලයක් රැඳී සිටි ඔයාලට ගොඩාක් ස්තුතියි. ඉතින් ඉදිරියටත් රැඳිලා ඉන්න මගේ කුසලා සිම්පල් ලයිෆ් YouTube channel එකත් එක්ක. ඉතින් අද මම ඔයාලට කේක් එකක් වගේ රසම රසට හදාගන්න පුළුවන් කිරිබත් එකක් තමයි වීඩියෝ එකකින් කරන්න යන්නේ. ඔයාලගේ කෑම මේසේ ලස්සන කරන්න, ඒ වගේම හරිම රසයි මේක මේ විදිහට හදාගත්තම. ඉතින් ලුණු ගණන් කාලේ ලුණු මිරිස් හදන්න ඕනෙත් නැහැ මෙහෙම හදාගත්තම. ඒ වගේම තමයි අද මම රතු ලුණු බී ලුණු නැතුව රසම රසට ලුණු මිරිස් රෙසිපි එකකුත් වීඩියෝ එකක් කරලා අප්ලෝඩ් කළා. ඔයාලට ඒකත් බලන්න පුළුවන් කිරිබත් එකක් නිකන් හදාගත්තොත් ඒ ලුණු මිරිසත් එක්ක කන්නත් පුළුවන්. ඉතින් මේ කේක් එකක් වගේ කපලා කන්න පුළුවන් රසම රස කිරිබත් එක හදාගන්නේ කොහොමද කියලා දැන් අපි බලමු. ඉතින් මගේ channel එකට ඔයා තාම අලුත් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් කිරිබත් එක හදාගන්න කලින් අපි පැණි පොල් එකක් හදාගන්න ඕනේ. ඒකට මම අරගත්ත පොල් ග්‍රෑම් 100ක් 150ක් විතර මෙතන ඇති. හොඳටම පුරවලා තද කරලා පොල් ටිකක් තමයි අරගත්තේ. ඒ වගේම සීනි ග්‍රෑම් 150ක්. ඒ වගේම වෙල්ල තියෙනවා නම් වෙල්ල චුට්ටකුත් ලං කරගන්න, වෙල්ල නැත්නම් කරදමුඟු ටිකක් කුඩු කරලා අරගන්න ඇට ටිකක්. ඊට පස්සේ මම තාච්චියක් ලිපේ තියලා රත් වෙනකොට ගත්ත සීනි එකෙන් මේ සැඳි 3ක් දාගත්තා. ගත්ත සීනි එකෙන්ම අරගන්න. ඊට පස්සේ ටිකක් වෙලා යනකොට මේක කැරමල් වෙනවා. ඉතින් අවශ්‍ය කැරමල් පාට හදාගන්න තමයි මේ කැරමල් එකක් හදාගන්නේ. ටිකක් වෙලා යනකොට ලස්සනට මේ විදිහට දුඹුරු පාට වෙලා කැරමල් වෙනවා. භාජනයේ දෙපැත්තෙන් අල්ලලා සොලවලා මේක කලවම් කරලා සීන් ටික කැරමල් කරගන්න. ඊට පස්සේ දැන් හරි මේ විදිහට කැරමල් වුණාම මම වතුර අඩු කෝප භාගයක් මේකට එකතු කරනවා. ඔයාලට උතුරුන වතුර දාගන්නත් පුළුවන්. එතකොට ඉක්මනට කැරමල් එක දිය වෙනවා. දැන් හරි ඊට පස්සේ ඉතුරු සීන් ටිකක් දාගත්තා මම. දාලා හොඳට ඒක දිය වෙනකන් ඉන්න ඕනේ. ඉතින් මම වැල්ල ටිකක් එකතු කළා. ඒ වගේම ලුණුත් එකතු කළා. තේ හැඳි භාගයක් විතර එකතු කරලා හොඳට ටිකක් කලවම් කරලා උතුරගෙන ඊට පස්සේ මම පොල් ටික එකතු කරනවා. පොල් ටික එකතු කරලා මේක හොඳට කලවම් කර කර පැණි පොල් එක හදාගන්න. ඉතින් ඔයාලට පැණි පොල් එක දිය වැඩි වගේ නම් තව පොල් ටිකක් එකතු කරන්න පුළුවන්. කිරිබත් එක හදන්න ගාපු පොල් වල කිරි වල කුඩු තියෙනවා නම් කුඩු චුට්ටක් එකතු කළත් කමක් නැහැ මදි වුණොත්. ඔක්කොම එහෙම ගන්න එපා. මං කිව්වේ මදි වුණොත් මිටක් විතර එකතු කරගන්න. ඊට පස්සේ දැන් හරි මං පැණි පොල් එක හදාගෙන අයින් කරගත්තා. ඉතින් මේක හදාගන්නේ මම මේ කේක් ට්‍රේ එකේ. ඔයාලට පුළුවන් කැමති පුඩින් මෝල්ඩ් එකක් ඒ වගේම කරිදීසියක් වුණත් මේකට ගන්න පුළුවන්. මම මේ කේක් ට්‍රේ එකක් ගත්තේ ග්‍රෑම් 500. ඒකට කෙසෙල් කොළ දෙකක් මේ විදිහට දෙපැත්තට දාලා පොල් තෙල් චුට්ටක් තවර ගන්නවා. මේ විදිහට. ඊට පස්සේ පැණි පොල් එක මේකට දා ගන්නවා. රස්නේ තියෙද්දිම මේ කෙසෙල් කොළේට පැණි පොල් ටික දාගන්න. යරට තට්ටු කරලා මේ වගේ හැන්දකින් හරි ස්පැචුලා එකකින් හරි ගානට මේ පැණි පොල් ටික හදාගන්න. මේ විදිහට සමතලා කරගන්න. ඒක හැමම තියන්න. ඊට පස්සේ දැන් අපි කිරිබත් එක හදාගනිමු. මම හාල් ගත්තේ ග්‍රෑම් 250යි. ඒ කියන්නේ මේ කප් එකෙන් එකක්. ඉතින් හුඬු වලින් ගන්නවා නම් හුඬුවක් විතර වෙනවා පුරවලම. ඊට පස්සේ කැකුළු හාල් ටික හොදගෙන ඇවිල්ලා මම වතුර තියලා ලිපේ තියව තැම්බෙන්න. පොල් මිරික ගත්ත මම උකු මිටි පොල් කිරි මෙතන තියෙනවා මිලිලීටර් 300ක් විතර. ඒකට තේ හැඳි එකමාරක් විතර ලුණු දාගත්තා. මම ලුණු දාලා හොඳට කලවම් කරගත්තා. ඉතින් මම ඇරලා බලනකොට වතුර හිඳිලා හොඳට බත් එක තැම්බිලා තියෙන්නේ. දැන් මම කිරි ටික එකතු කරනවා. කිරි ටිකක් වැඩි වුණාට මේකට කමක් නැහැ. ලිපේ තියෙනකොට ඒ ගතිය අඩු වෙලා මේක ඝනව හැදෙනවා. ඊට පස්සේ කිරි ටික එකතු කරලා හොඳට කලවම් කරගන්න. ලුණු බලන්න දැම්මම ලුණු මදි නම් ලුණු චුට්ටක් තව එකතු කරගන්න කුඩු ටිකක්. හොඳට කලවම් කරගන්න. කලවම් කරලා අඩු ගින්නේ චුට්ටක් වහලා තියන්න. එතකොට කිරිබත් එක හොඳ කැටියට හැදෙනවා. ඉටි වගේ හැදෙනවා. මේ විදිහට. ඉතින් දැන් ගානට හැදිලා තියෙන එක කුලියක් වගේ වෙනවා. කිරිබත් එක ගානට මේක මද ගින්නේ කැටි වුණාම. දැන් හරි. ඊට පස්සේ මම ලිපෙන් අයින් කරගෙන රස්නේ තියෙද්දිම කලින් අපි පැණි පොල් දාලා සකස් කරගත්ත ට්‍රේ එකට දාගත්තා මම. ඊට පස්සේ දාලා හොඳට තුනී කරගන්නයි තියෙන්නේ. මේක සමානව තුනී කරගන්න ඕනේ. මේ විදිහට. පොඩ්ඩක් යටට තට්ටු කර කර මේක ඇතුළටම දාගන්න ඕනේ. ඇතුලේ හිඩැස් තියෙන්න බෑ. හොඳට ඇතුළට තද වෙන්න දාගන්න. පැණි පොල් ටිකත් ඒ විදිහටම තමයි දාගන්න ඕන. හොඳට ඇතුළට තද වෙන්න. කිරිබත් ටිකත් ඒ විදිහට දාගන්න. මේ විදිහට හොඳට තුනී කරලා මේක නිවෙන්න තියන්න ඕන. හොඳට නිවෙන්න තියන්න ඕන. ඉතින් ඔයාලට රස්නෙන් කන්න ඕන නම් රස්නෙන් කන්නත් පුළුවන්. නමුත් මේක නිවුනම තමයි ලස්සනටම හදාගන්න පුළුවන්.
ඉතින් මම මේ විදිහට නිවෙන්න තියලා ඔන්න දැන් අරගත්තා. දැන් අපි බලමු මේක අනිත් පැත්ත හරවලා. ඉතින් මට හිතුණා මේක කෙසෙල් කොලයකම අනිත් පැත්ත හරව ගන්න ඕනේ කියලා. මම මේ විදිහට අනිත් පැත්ත හරව ගත්තා. කෙසෙල් කොල දාපින්ද අපිට අනිත් පැත්ත හරව ගන්න පුළුවන් ඉක්මනින්. ඊට පස්සේ මේ තියෙන්නේ හරිම ලස්සනට තියෙනවා කිරිබත් එක. දැන් ඉතින් මේක අපිට අවශ්‍ය විදිහට කපලා කන්න ගන්න පුළුවන්. ඉතින් හරිම රසයි. ඇත්තට මේක ඉඹුල් කිරිබත් එකක් කියන්නත් පුළුවන්. ඉඹුල් කිරිබත් වල නම් ඉතින් කිරිබත් වල මැද්දට පැණිපොල් දාලා ගුලි කරලානේ හදන්නේ. මේක කිරිබත් එකට උඩින්ම තියෙනවා පැණිපොල්. ඉතින් වෙනසකටත් එක්ක මේ විදිහට කිරිබත් එකක් හදන්න ඕනි කියලා මට හිතුණා. ඉතින් ඔයාලත් හදලා බලන්න. හැමදාම කන විදියට වඩා වෙනස් විදියක්. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් අදහසක් ලියන්න, subscribe කරපු නැති කෙනෙක් නම් subscribe එකක් දාලා එකතු වෙන්න. ඉතින් ගොඩාක් ස්තුතියි මගේ වීඩියෝ එක නරඹුවාට. එළඹෙන 2024 නවවසර වලට සුබම සුබ නවවසරක් වේවා කියලා සුබ ප්‍රාර්ථනා කරනවා. මම ගිහින් එන්නම්. මම කුසල ජයමාන්න. සුබ දවසක් නිරෝගී දිව්‍යයක් වල සියලුම දෙනාට.